කඩා වැටෙනට ඇතැයි සැකකරන ඉරාණ ජනාධිපති ඊබ්‍රහීම් රයිසි සහ පිරිස රැගත් හෙලිකොප්ටර් යානය සෙවීමේ මෙහෙයුම්වලට රුසියාවද සම්බන්ධ වී සිටිනවා. රුසියාවත් ඉරානයත් අතරේ සමීප මිතුදම් පවතින අතර රුසියන් ජනාධිපති පුටින් ඉරාණ ජනාධිපති රයිසිගේ සමීප මිතුරෙකි. රුසියන් ජනාධිපති පුටින් පවස ඇත්තේ දිවි ගලවා ගැනීමේ කටයුතු සම්බන්ධ විශේෂඥයන් 47 දෙනෙකුගෙන් සමන්විත කණ්ඩායමක් මේ වන විටත් ඉරානයට යවා ඇති බවටයි. ඕනෑම කටුක දුෂ්කර ගමනකට සුසු වාහන සහ හෙලිකොප්ටර් යානයක්ද ඊට අයත්ව තිබෙනවා. ඉරාණ ජනාධිපති ඊබ්‍රහීම් රයිසි රැගත් හෙලිකොප්ටර් යානයේ අතුරුදන්වීම සම්බන්ධයෙන් ඇමරිකාව නිහඬ ප්‍රතිපත්තියක් අනුගමනය කරන බවයි පෙනී යන්නේ. මාධ්‍යවේදීන් පිරිසක් ඒ සම්බන්ධයෙන් ඇමරිකා ජනාධිපති ජෝ බයිඩන්ගෙන් අදහස් විමසූ අවස්ථාවේදී බයිඩන් නිහඬව සිටි බවද පැවසේ. ඉරානයේ සහ ඇමරිකාව අතරේ එදිරිවාදිකම් පවතී. ඇමරිකාව ඉරානයට සම්පාදක පනවා ඇත්තේද ඉරානයේ න්‍යෂ්ටික වැඩසටහනට විරෝධය පළ කරමිනුයි.